එක ස්ලෝ ගොඩක් අය දුක් විඳින ප්‍රශ්නයක්. අද බලමු කොහොමද ඔයාගේ ඇප්ලිකේෂන් වල කැෂ් ෆයිල් එක ක්ලියර් කරලා ඔයාගේ ෆෝන් එක සාමාන්‍ය දුරකට ස්පීඩ් කර. හරි. ඉතින් එහෙනම් වැඩි කතා වුන්නේ අපි යම් වීඩියෝ එකට. ඔයා සිම්පලි ගන්න තියෙනවා වගේ සෙටින් ඇප් එක ඕපන් කරගන්න එක. ඉතින් දැන් ඔයාලට පේනවා මම සෙටින් ඇප් එකට ගියා. දැන් මේ දිගට මට පේනවා මෙතන උඩ තියෙන සර්ච් සෙටින්ග්ස් කියලා. මෙතනින් ගිහිල්ලා උනත් ඔයාලා මේ සෙටින් එක සර්ච් කරගන්න පුළුවන්. ඉතින් මගේ නම් මේ ළඟම තියෙනවාට පිනද apps and notification කියලා. ඔයාට යන්න ඕනේ apps ඔයාගේ ඇති apps කියලා එන්නේ වගේ ඇති. ඔයා මේ apps and notification screen එකට යන්න. ඊට පස්සේ මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලට පේන see all apps කියලා. ඉතින් මගේ මෙතන 39ක් app තියෙනවා. ඒක නිසා මම පෙන්නනවා. මම මේ see all apps කියන එකට යනවා. හරි. ඉතින් මේ වීඩියෝ එක අවසාන වෙනකන් ඉන්න මොකද මම මේකේ ඔයගොල්ලෝ ටිප් එකකුත් දෙනවා වැදගත්. මේ විදිහට ගියාන් පස්සේ ඉතින් ඔකට පේනදී මෙන්න මේ වගේ තැනකට අපි එනවා. හරි. දැන් මෙතන වලට පේනදී මම ඇප්ලිකේෂන් එකක් ගන්නන් එක. මෙතන වලට පේන නෝට් පෑඩ් එක මගේ කලර් නෝට් කියලා දිනවා. මම මේ නෝට් පෑඩ් එකට යනවා. මේකට ගියාම වලට පේනදී මෙන්න මේ වගේ තැනකට එනවා. මෙන්න මෙතන වලට පේන ස්ටෝරේජ් කියලා. ඔයා මේ ස්ටෝරේජ් කියන එක දැන් ඊට පස්සේ පේන මෙතන දෙනවා කැෂ් ක්ලියර් කියලා. ක්ලියර් කැෂ් කියලා. ඔයාලට දැන් මේක චුට්ට පල්ලෙහාට ගියාම වලට පේන ඇප් සයිස් එක, යූසර් ඩේටා, කැෂ් ප්‍රමාණය, ටෝටල් මෙන්න මේ වගේ පෙන්නනවා. මෙතන වලට පේනදී මෙන්න මේ කැෂ් ප්‍රමාණය තියෙනවා 53.25 කිලෝබයිට් කියලා. ඉතින් මෙතන මේ කැෂ් ෆයිල් එක මම මේ ක්ලික් කරාම මට වෙන්නේ කැෂ් ෆයිල් එක ක්ලියර් වුණා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ අනිත් ඇප්ලිකේෂන් වලට ගිහිල්ලා මේ විදිහට කැෂ් ෆයිල් එක ක්ලියර් කරගන්න. මම මගේ Chrome app එකට යනවා මේ විදිහට. ඉතින් මම මේ විදිහට Chrome app එකට ගියා. ඊට පස්සේ ඔයාලට පේනද මෙන්න මෙතන තියෙනවා ස්ටෝරේජ් කියලා. මෙන්න මේකට මේ විදිහට මම යනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් කැෂ් ෆයිල් ක්ලියර් නොකරාම හැම app එකකින් මම කියව එක කැෂ් ෆයිල් එක කිනවට පේනද 62.46ක් MB තියෙනවා. ඉතින් මේ විදිහට බලන්න මේ විදිහට මේකේ ක්ලියර් කැෂ් කියන එක ප්‍රෙස් කරලා ඉවරලා ඒ කැෂ් ෆයිල් එක ක්ලියර් කරලා දාන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් වල කැෂ් ෆයිල් ක්ලියර් කරලා දාන්න. ඉතින් එහා පැත්තේ එක ඔයා දැක්කද ක්ලියර් ඩේටා කියලා තියෙනවා. ඉතින් මේ ඩේටා ක්ලියර් කරන්න එපා. ඒතකොට වැදගත් දේවල් තියෙනවනේ ඒවා අයින් වෙනවා. ඒ කියන්නේ ඇප් එක අර දාගත්ත තත්ත්වයට එනවා. හරි. ඉතින් මේ මට ඔයගොල්ලෝ වැදගත් ටිප් එකක් දෙන්න තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් Facebook Lite, Instagram Lite වගේ Lite applications use කරන්න. ඉතින් මෙන්න මේකනත් වගේ ෆෝන් එක සාමාන්‍ය දුරට slow වීම නවත්ත ගන්න පුළුවන් වෙන. ඒ වගේම මගේ ෆෝන් එක 1GB වගේ RAM තියෙන එක ගන්න ගේම් ප්ලේ කරන එක නවත්තන්න. ඉතින් මම ගේම් ලැග් ෆික්ස් සෙටින් වගේක් කියලා දුන්නා. ඉතින් මේ සෙටින්ස් කමෙන්ට් කරලා තිබ්බ ගොඩක් අය වැඩ කරා කියලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. නමුත් ඔයාගේ ෆෝන් එකේ RAM එක ගොඩක් අඩු නම් මෙන්න මේ වගේ දේවල් කරන එකෙන් නවතින්න. හරි. ඔන්න ඔය දෙයට අද මේ වීඩියෝ මට කතා කරන්න තිබ්බේ. එන ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. වීඩියෝ පොඩි දෙයක් හරි ගත්තා නම් අනිවාර්යයෙන් අපි subscribe කරන්න.